ජීවිතය කියන්නේ බෙට්ටක් නම් අපි ඒකේ ඉන්නේ කිරිපණුවෝ. පුකෙන් එළියට ආපු දවසේ ඉඳන් ලැට් පෝච්චියමයි. සමහර බෙටි ලැට් එකේ ඇලිලා, සමහර බෙටි වතුරේ පා වෙනවා. සමහර බෙටි වතුර යටට ගිහිල්ලා කිරිපණුවෝ මැරිලා. ඉතින් මගේ ලස්සන ළමයෝ, මිනිස්සු පණු පිටි බොනවා. කිරිපණුවන්ට එළියට එන්න කලින් කිරිපණුවන්ව විනාශ කරලා දාන්න. ඉතින් මගේ ලස්සන ළමයෝ, පුකෙන් එළියට ආපු ජීවිතේ ගේමක් ගහන්න, දියුණු වෙන්න try කරන්න. සංසාරේ කියන ජල පහරෙන් බොකවල ඇතුළට ගියොත් ආයෙ ගොඩ ඒමක් නෑ. එතනම පල් වෙලා, එතනම ගඳ ගහලා, එතනම මැරෙන්න වෙන්නේ. ඉතින් මගේ ලස්සන ළමයෝ, මේ ජීවිතේ කියන ලැට් පෝච්චියෙන්, බොක පෝච්චියෙන් එළියට එන්න try කරන්න. ගේමක් ගහන්න. කවදා හරි දවසක ඔයාට පුළුවන් ලැට් වලෙන් එළියට ගිහිල්ලා ජීවිතේ ජය ගන්න. කට්ට කන්න. ඔයා බෙට්ටක් වුණාට කමක් නෑ. ඒ බෙට්ටේ කිරිපණුවන්ට කියන්න ජීවිතේ ජය ගන්න කියලා. එච්චරයි..